ඉතින් කොහොමද යාළුවනේ අදත් ගෙනාව අලුත් වීඩියෝ එකක් ඇත්තටම ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ විද්‍යාපීඨ සම්බන්ධ දෙයක්ම තමයි මේක විද්‍යාපීඨවල ඉන්න සහ යන්න ඉන්න අයට ගොඩක් වැදගත් වෙයි කලින් වීඩියෝ එකකින් අපි පාඩම් සටහනක් කොහොමද අපි ලියන්නේ කියන එක ගැන කතා කරා ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ප්‍රජානන ආවේදන මනෝචාලක කියන මේ කොටස් තුනට අදාළ වෙන විදිහට අපි කොහොමද වාක්‍යයක් සකස් කරගන්නේ කියන එක ගැනයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම සම්බන්ධ වෙලා ඉන්න පාඩම් සටහනක ආකෘතියක් අපි දානවා සම්පූර්ණ කරපු පාඩම් සටහනකුත් දානවා ඉතින් ඒවට අදාළ වෙන විදිහට ඔයාලට පාඩම් සටහනක් හරියට ගහගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඒ වගේම අපේ channel එක subscribe කරලා තියාගන්න එතකොට අපි විද්‍යාවට සම්බන්ධ ඉදිරියටත් වීඩියෝ ගෙනා ඒවත් ඔයාලට වැදගත් වෙයි හැබැයි channel එක subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න